මේ වෙනකොට අපි කතා කරගෙන යන්නේ කළමනාකරණ ගිණුම්කරණය සහ මූල්‍ය කියන විෂයේ 2026 ජූලි පේපර් එක. ඒකේ ඊගාවට අපිට කතා කරන්න තියෙන්නේ හතරවෙනි ප්‍රශ්නේ. මම තුන්වෙනි ප්‍රශ්නේ පොඩ්ඩකට තියන්නම්. තියලා මම එන්නම් හතරවෙනි ප්‍රශ්නෙට. හතරවෙනි ප්‍රශ්නෙත් ලකුණු 5ක ගාණක්. ප්‍රශ්න අපෙන් ඉල්ලලා තියෙන්නේ මේ ව්‍යාපෘතිය බාරගත යුතුද නැද්ද කියන එක අදාළ ගණනය කිරීම එක සනාථ කරන්න කියලා. අපි ගාන කියවගෙන යමු. සීමා සහිත එක් සමාගම ව්‍යාපෘතියක් සඳහා ලංසු තබන අතර මෙම ව්‍යාපෘතිය සම්බන්ධයෙන් පහත සඳහන් තොරතුරු සපයා ඇත. ද්‍රව්‍ය මෙම ව්‍යාපෘතිය සඳහා ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 1000ක් අවශ්‍ය වන අතර එයින් කිලෝග්‍රෑම් 450ක් තොගයේ පවතී. මෙම ද්‍රව්‍ය සීමා සහිත එක් සමාගමේ දෛනික ක්‍රියාකාරකම් සඳහා භාවිත නොකරන අතර එම නිසා කිලෝග්‍රෑමයක් රුපියල් 120කට සුන්බුන් ලෙස විකිණිය හැකි වේ. මෙම ද්‍රව්‍යයන් කිලෝග්‍රෑම් 175කට මිලදීගෙන ඇති අතර වර්තමාන වෙළඳපොළ මිල කිලෝග්‍රෑම් 1ක් රුපියල් 200ක් වේ. ගාන පරිස්සමින් අපි කියවගෙන යමු. වැදගත් තැන් තියෙනවා නම් අන්ඩර්ලයින් කරගන්න, හිම නැත්නම් හයිලයිට් කරගන්න. අපිට ද්‍රව්‍ය ගැන දීලා තියෙනවා. මේ ව්‍යාපෘතියක් කරගෙන යාම සඳහා අවශ්‍ය වන ද්‍රව්‍ය ගැන තොරතුරු දීලා තියෙනවා. මේ ව්‍යාපෘතියට ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 1000ක් අවශ්‍ය වෙනවලු. ඒකෙන් කිලෝග්‍රෑම් 450ක් මේ වෙනකොටත් අපේ ගබඩාවල තියෙනවා. මෙම ද්‍රව්‍ය මේ සමාගමේ දෛනික ක්‍රියාකාරකම් සඳහා භාවිත නොකරන අතර දෛනික ක්‍රියාකාරකම් සඳහා භාවිත කරන්නේ නැහැ කියන එකේ තේරුම තමයි මේ ගබඩාවල තියෙන ද්‍රව්‍ය ටික මේ ව්‍යාපෘතිය සඳහා ප්‍රයෝජනයට ගන්නෙත් නැත්නම් ඒකෙන් වෙන කරන්න දෙයක් නැහැ. එක්කෝ ඒක විනාශ වෙලා යනකම් බලාගෙන ඉන්න වෙනවා. එහෙම නැත්නම් මේ ටික කාට හරි නිකන් දෙන්න වෙනවා. නැත්නම් මේ ටික කාට හරි කීයකට හරි විකුණලා දාන්න වෙනවා. හරිද? ඔන්න ඔය විකල්ප තුන තමයි අපි ගාව ඉතුරු වෙලා තියෙන්නේ. හරිද? එහෙම නැත්නම් අපි මේ ද්‍රව්‍ය ටික මේ ව්‍යාපෘතිය සඳහා භාවිතා කරන්න ඕනේ. මේ ව්‍යාපෘතිය සඳහා භාවිතා කරන්න නම් මේ ව්‍යාපෘතිය අපි බාර ගන්න ඕනේ. මේ ව්‍යාපෘතිය බාරගත්තොත් තමයි මේ ද්‍රව්‍ය ටික භාවිතා කරලා නිෂ්පාදන කටයුතු සිද්ධ කරන්න පුළුවන් වෙන්නේ. හරිද? ගණි ඊගාවට කියන එම නිසා කිලෝග්‍රෑමයක් රුපියල් 120කට සුන්බුන් ලෙස විකිණිය හැකි වේ. ඒ කියන්නේ මේ ගබඩාවල තියෙන කිලෝග්‍රෑම් 450 වෙන භාවිතාවකුත් නැති නිසා රුපියල් 120කට කිලෝග්‍රෑම් එකක් රුපියල් 120කට සුන්බුන් විදිහට විකුණන්න පුළුවන් අපිට. හරිද? මෙම ද්‍රව්‍යයන් කිලෝග්‍රෑම් එකක් රුපියල් 175කට තමයි මිලදී අරගෙන තියෙන්නේ. කියන්නේ මේ කිලෝග්‍රෑම් 450 අපේ ගබඩාවල තියෙන කිලෝග්‍රෑම් 450 මිලට අරගෙන තියෙන්නේ කිලෝග්‍රෑම් එකක් රුපියල් 175 ගානේ. හරිද? දැන් විකුණනවා නම් ඒක විකුණන්නේ වෙන්නේ කිලෝග්‍රෑම් එකක් රුපියල් 120 ගානේ. ඒ වගේම තමයි ගාණ කියලා තියෙනවා මෙම ද්‍රව්‍යවල වර්තමාන වෙළඳපොළ මිල කිලෝග්‍රෑම් එකක් රුපියල් 200ක් වේ. කිලෝග්‍රෑම් එකක් රුපියල් 200යි. මේ වෙනකොට මේ ද්‍රව්‍ය කිලෝග්‍රෑම් එකක් වෙළඳපොළෙන් මිලට ගන්නවා නම් රුපියල් 200කට තමයි අපිට මිලට ගන්න සිද්ධ වෙන්නේ. පැහැදිලිද? හරි. ඊගාවට අපි යමු පුහුණු ශ්‍රමයට. පුහුණු ශ්‍රමය මෙම ව්‍යාපෘතිය සඳහා පුහුණු ශ්‍රම පැය 160ක් අවශ්‍ය වන අතර සම්පූර්ණයෙන් පුහුණු ශ්‍රමය පැය 160ක් අවශ්‍ය වෙනවා. පුහුණු ශ්‍රමය සඳහා පැයකට රුපියල් 350ක් ගෙවනු ලැබේ. එක පැයකට රුපියල් 350ක් ගෙවනවා. පුහුණු ශ්‍රමය සාමාන්‍ය වැඩ කරන පැය ගණන් තුල දැනටත් වෙනත් ව්‍යාපෘතියක මුළුමනින්ම නියැලී සිටිති. මොකද්ද කියන්නේ? පුහුණු ශ්‍රමය සාමාන්‍ය වැඩ කරන පැය ගණන් තුල. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් අපේ shift එකක් ගත්තොත් සාමාන්‍ය shift එකක් උදේ 8 ඉඳන් හවස 5 වෙනකන්නේ. අර අපි කියන්නේ 8-5 ජොබ් කරනවා කියලා. එතකොට අන්න ඒ සාමාන්‍ය වැඩ කරන පැය ගණන් තුල උදේ 8 ඉඳන් හවස 5 වෙනකන් ඒ අපේ වැඩ කරන වේලාව තුල සාමාන්‍ය වැඩ කරන වේලාව තුල මම මේ උදාහරණයකට ගත්තේ උදේ 8 ඉඳන් හවස 5 වෙනකන් කියන එක. හොඳේ. ඔයාලට තේරුම් ගැනීමේ පහසුව සඳහා. ඒ සාමාන්‍ය shift එක ඇතුලේ සාමාන්‍ය වැඩමුරය ඇතුලේ සාමාන්‍ය වැඩ කරන පැය ගණන් තුල දැනට වෙනත් ව්‍යාපෘතියක මුලින්ම නියැලී සිටිති. ඒ කියන්නේ සාමාන්‍ය වැඩමුරය ඇතුලේ නිකන් ඉන්න සේවකයෝ නැහැ.
පුහුණු ශ්‍රමිකයන් කිසිම කෙනෙක් නිකන් ඉන්නේ නැහැ. ඒ හැමෝටම කරන්න වැඩක් තියෙනවා. හරිද? වර්තමානයේදී පුහුණු ශ්‍රමිකයන්ගේ හිඟය හේතු කොටගෙන අතිරේක පුහුණු ශ්‍රමිකයන් බඳවා ගැනීමට නොහැක. එහෙනම් දැනට ඉන්න සේවකයින්ගෙන්ම තමයි වැඩේ කරගන්න සිද්ධ වෙන්නේ. මොකද හේතුව අපේ ශ්‍රම වෙළඳපොළ තුල මේ වෙනකොටත් පුහුණු ශ්‍රමිකයන් හිඟයි. ඒ හින්දා අතිරේකව ශ්‍රමිකයන් බඳවා ගන්න බෑ. මෙම ව්‍යාපෘතිය සඳහා පුහුණු ශ්‍රමිකයින් සාමාන්‍ය වැඩ කරන පැයවලින් පසුව යොදවා ගත යුතුය. ඒ කියන්නේ අපේ සාමාන්‍ය වැඩමුරේට අමතරව වෙලාවක්. ඒ කියන්නේ අතිරේක වැඩමුරේකට අපිට මේ ශ්‍රමිකයන්ව යොදවන්න සිද්ධ වෙනවා. ඉංග්‍රීසි වලින් අපිට ඔකට කියන්න පුළුවන් ඕවර් ටයිම් කියලා. අර අපි කෙටියෙන් කියන්නේ OT කියලා. හරිද? OT කරන්න සිද්ධ වෙනවා. සාමාන්‍ය වැඩ කරන පැයවලින් පසුව ශ්‍රම පැයක් සඳහා ඒ කියන්නේ OT වලට එක ශ්‍රම පැයකට රුපියල් 500ක මුදලක් ගෙවීමට සිදුවේ. කියන්නේ උදේ 8 ඉඳන් 5 වෙනකම් වැඩ කරනවා. වැඩ කරලා අපි හිතමු අමතරව තව එක පැයක් වැඩවලට ඒගොල්ලෝ යොදා ගන්නවා කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ 5 ඉඳන් 6 වෙනකම් OT කරනවානේ. ඒ OT කරන එක පැයක් සඳහා රුපියල් 500ක් ගෙවනවා. පැහැදිලිද? හරි. ඔන්න ඕක තමයි පුහුණු ශ්‍රමයේ කතාව. අපි ඊගාවට එමු නුපුහුණු ශ්‍රමයට. නුපුහුණු ශ්‍රමය ව්‍යාපෘතිය සඳහා පැයකට රුපියල් 250 බැගින් පැය 400ක නුපුහුණු ශ්‍රමය අවශ්‍ය වේ. පැයකට රුපියල් 250 බැගින් පැය 400ක නුපුහුණු ශ්‍රමය අවශ්‍ය වෙනවා අපේ මේ ව්‍යාපෘතිය සම්පූර්ණ කරන්න. මෙම ව්‍යාපෘතිය සඳහා ප්‍රමාණවත් පරිදි නුපුහුණු ශ්‍රමය ඇත. එහෙනම් පිටතින් බඳවා ගන්නවත් අතිරේක වැඩමුරයන් සඳහා යොදවන්නවත් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ව්‍යාපෘතිය සඳහා ප්‍රමාණවත් තරම් නුපුහුණු ශ්‍රමය පවතිනවා. පැහැදිලිද? ගානේ අපිට කියලා තියෙනවා මුළු ලාංසුවේ මිල රුපියල් ලක්ෂ 4ක් නොඉක්මවිය යුතු බවට අලෙවි කරන කණ්ඩායම විශ්වාස කරනු ලැබේ. ඒ කියන්නේ අපේ මේ ලාංසුවේ මිල රුපියල් ලක්ෂ 4කට වඩා වැඩි වෙන්න බෑ කියලා අලෙවි කරන කණ්ඩායම විශ්වාස කරනවලු. ප්‍රශ්නය අපෙන් ඉල්ලලා තියෙන්නේ සීමා සහිත එක් සමාගම රුපියල් ලක්ෂ 4කට මෙම ව්‍යාපෘතිය සඳහා ලන්සු තැබිය යුතුද යන්න තක්සේරු කරන්න. ඔබගේ උත්තරය ගණනය කිරීම මගින් සනාථ කරන්න එක් පිරිවැය අදාළද අදාළ නොවේද යන්න සඳහන් කරන්න. ඔන්න සම්පූර්ණ ප්‍රශ්නයට ලකුණු 5ක් හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ කොටස වැදගත් ළමයි. මේ වරහන් ඇතුලේ දීලා තියෙන්නේ ඔබේ උත්තරය ගණනය කිරීම මගින් සනාථ කරන්න. ඒ වගේම තමයි එක් පිරිවැය අදාළද අදාළ නොවේද යන්න සඳහන් කරන්න. ඔය කොටස වැදගත්. ඔන්න ඔය කොටසට ඔයගොල්ලන්ට ලකුණු හම්බ වෙනවා. නිකම්ම මේ ව්‍යාපෘතිය බාරගත යුතුද නැද්ද යන්න කියලා සඳහන් කළා කියලා ඔයාලට ලකුණු හම්බ වෙන්නේ නැහැ. අදාළ ගණනය කිරීම කරලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ එකිනෙක පිරිවැය අදාළද අදාළ නොවේද යන්න සඳහන් කරනවටත් ඔයාලට ලකුණු ලැබෙනවා. පැහැදිලිද? ඔයාලට මතක නම් මම පයිලට් පේපර් එක ඩිස්කස් කරනකොට ඔයාලට කිව්වා ඔයාලගේ අතින් සිද්ධ වෙන ලොකුම වැරද්ද තමයි මේ එකිනෙක පිරිවැය අයිතම අදාළ පිරිවැයක්ද අදාළ නොවන පිරිවැයක්ද කියනක ඔයාලා සඳහන් කරන්නේ නැහැ කියන එක. අමතක නම් ගිහින් බලන්න මම පයිලට් පේපර් ඩිස්කෂන් එකේදී ඔයාලට වෙනමම සෙෂන් එකක් කළා. නැත්නම් ඒ පයිලට් පේපර් ඩිස්කෂන් එකේ කරගෙන යනකොටම ඒ එකිනෙක ප්‍රශ්නවලට අදාළව ඔයාලගේ අතින් සිද්ධ වෙන්න පුළුවන් වැරදි සහ ඒ සඳහා විභාග පරීක්ෂකවරුන්ගේ යෝජනා එක්සැමිනර් කමෙන්ට්ස් වෙනමම කතා කළා. හරිද? කවුරු හරි කෙනෙක්ට ඒ සෙෂන් එක මිස් වෙලා තියෙනවා නම් ඒක ගිහින් බලන්න. එතනදී මම ගොඩක් වෙලාව අරගෙන ඔයාලගේ අතින් වෙන්න පුළුවන් වැරදි කතා කළා. ඒ වගේම තමයි ඔයාලගේ මේ වැරදි අවම කරගන්න විභාග පරීක්ෂකවරුන් විසින් මොනවාද කරලා තියෙන යෝජනාවන් කියලාත් මම කතා කළා. කවුරු හරි කෙනෙක්ට ඒ සෙෂන් එක මිස් වෙලා තියෙනවා නම් ඒක අනිවාර්යෙන් බලන්න ගොඩක් වැදගත්. මේ තියෙන්නේ මම වෙනම ප්ලේලිස්ට් එකක් හදලම තියෙනවා පයිලට් පේපර් ඩිස්කෂන් එකට. ඒකෙදි මම ඒ අදාළ ප්‍රශ්න කතා කරලා තියෙනවා. යම් තැන්වලදී අදාළ තියරි කොටස් කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි
එක්සෑම් එකේදී ඒ එකිනෙක ප්‍රශ්න වලට අදාළව ඔයාලගේ අතින් සිද්ධ වෙන්න පුළුවන් වැරදි සහ එක්සැමිනර් කමෙන්ට්ස් කතා කරලා තියෙනවා. හරිද? එහෙනම් ඒක ගොඩක් වැදගත් සෙෂන් එකක්. කාට හරි මිස් වෙලා තියෙනවා නම් ඒක බලන්න. විභාගයට යන්න කලින් කොහොම හරි ඒක බලන්න. හරිද? ඒ වගේම තමයි මේ අදාළ පිරිවැය සහ තීරණ ගැනීම කියන ප්‍රශ්නවලට අදාළව පාස් පේපර් ඩිස්කස් කරලා වෙනමම මම ප්ලේලිස්ට් එකක් හදලා තියෙනවා. කවුරු හරි කෙනෙක්ට මේ අදාළ පිරිවැය සහ තීරණ ගැනීම කියන ප්‍රශ්නේ ටිකක් පැටලිලි සහගතයි නම් තේරෙන්නේ නැත්නම් ඒකට උත්තරේ ගණනය කරගන්න අදහසක් නැත්නම් අවබෝධයක් නැත්නම් මේ පාස් පේපර් ඩිස්කෂන් එක බලන්න 2026 සිට ආපස්සට මේ වෙනකොට මම ප්‍රශ්න පහක් කතා කරලා තියෙනවා. අදාළ පිරිවැය සහ තීරණ ගැනීම කියන කොටස ආවරණය වෙන විදිහට පාස් පේපර්ස් ප්‍රශ්න පහක් කතා කරලා තියෙනවා. ඒ පාස් පේපර් ඩිස්කෂන් එක බලන්න. දැන් ඔයාලට ප්‍රශ්නේ කියවගෙන යනකොට තේරෙන්නේ ඇති මේ පාස් පේපර්ස් සහ ඒ කියන්නේ මීට කලින් තිබුණ සිලබස් එක සහ මේ අපේ අලුත් සිලබස් එකේ ප්‍රශ්න අතර කිසිම වෙනසක් නැහැ. එකම වගේම තමයි. ඒ නිසා ඔයාලට ප්‍රැක්ටිස් වෙන්න මේ පාස් පේපර් ඩිස්කෂන්ස් බලන්න පුළුවන්. බලලා ප්‍රැක්ටිස් වෙලා ඔයාලගේ විභාගයට ලෑස්ති වෙන්න පුළුවන්. පැහැදිලිද? තේරුණාද? 2026 ජූලි පේපර් එකේ මේ 4 වෙනි ප්‍රශ්නේ කියවුවහම ඔයාලට තේරෙන්නේ නැති මේ ප්‍රශ්නේ සහ අපේ කලින් පාස් පේපර්ස් වල ප්‍රශ්න අතර කිසිම වෙනසක් නැහැ කියලා. නේද? හරියට පාස් පේපර්ස් කරපු කෙනෙක්ට නම් ඒකේ කිසිම වෙනසක් නැහැ කියන එක හොඳටම අවබෝධ වෙන්න ඇති. කවුරු හරි කෙනෙක් සිලබස් එක කරණයි කියලා හිතලා පාස් පේපර්ස් කරන්නේ නැතුව ඉන්න තීරණය කරලත් ඉන්නවා නම් මගේ පෞද්ගලික අදහස වෙන්නේ ඔයගොල්ලෝ පාස් පේපර්ස් කරන්න. පාස් පේපර්ස් කරලා ප්‍රැක්ටිස් වෙන්න. මොකද මේ නිව් සිලබස් එකේ ඕල්ඩ් සිලබස් එකේ ප්‍රශ්න අතර ලොකු වෙනසක් නැහැ. හරිද? අනිත් එක තමයි එහෙම වෙනස්කම් තියෙන තැන් මම ඔයාලට හයිලයිට් කරලා මෙන්න මේ පොයින්ට් වල තමයි වෙනස්කම් තියෙන්නේ කියලා කතා කරගෙන යන ගමන් තමයි මේ පේපර් ඩිස්කෂන් එක යන්නේ. ඒ නිසා ඔයාලට බය නැතුව පාස් පේපර්ස් කරන්න පුළුවන්. හරිද? පාස් පේපර්ස් කරලා ප්‍රැක්ටිස් වෙන්න ඔයාලගේ ටයිම් එක හදාගන්න පේපර් එකට උත්තර ලියන්න කොච්චර පුළුවන් වුණත් වැඩක් නැහැ. ඒ අදාළ කාලය ඇතුළත ඔයාලට පිළිතුරු සපයන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ හින්දා ඒ හැම දෙයකම පාස් පේපර්ස් කරලා ප්‍රැක්ටිස් වෙන්න. හරිද? දැන් අපි අපේ ගණනය කිරීම එක්ක ගාන හදාගෙන යමු. මම මුලින්ම ගන්නවා ද්‍රව්‍ය. ද්‍රව්‍ය වල මොකක්ද අපිට කියලා තියෙන්නේ? කිලෝග්‍රෑම් 1000ක් අවශ්‍ය වෙනවා මේ ව්‍යාපෘතිය සම්පූර්ණ කරන්න. කිලෝග්‍රෑම් 1000ක් අවශ්‍ය වෙනවා මේ ව්‍යාපෘතිය සම්පූර්ණ කරන්න. ඒක අපිට දෙකට බෙදා ගන්න පුළුවන්. ගාණ කියලා තියෙනවා මේ කිලෝග්‍රෑම් 1000න් කිලෝග්‍රෑම් 450ක් මේ වෙනකොටත් අපේ ගබඩාවල තියෙනවා. කිලෝග්‍රෑම් 450ක් මේ වෙනකොටත් අපේ ගබඩාවල තියෙනවා. එහෙනම් තව කොච්චරක්ද අපිට පිටතින් මිලදී ගන්නව නම් මිලදී ගන්න සිද්ධ වෙන්නේ? කිලෝග්‍රෑම් 550යි. ඔන්න මම දෙකට වෙන් කරගත්තා. ගබඩාවල තියෙනවා කිලෝග්‍රෑම් 450ක්, පිටතින් මිලදී ගන්න සිද්ධ වෙනවා කිලෝග්‍රෑම් 550ක්. හරිද? අපි මුලින්ම මේ කිලෝග්‍රෑම් 450 කතාව ඉවර කරලා ඉමු. අපිට මොකද්ද කියන්නේ? මේ කිලෝග්‍රෑම් 450ක් තොගය, ඒ කියන්නේ මේ ද්‍රව්‍ය ටික අපේ සමාගමේ දෛනික ක්‍රියාකාරකම් සඳහා භාවිතා කරන ද්‍රව්‍ය නෙවෙයි. ඒ නිසා මේක කිසිම ප්‍රයෝජනයක් නැහැ. දැන් අපි මේ ව්‍යාපෘතිය බාර ගන්නවා නම් මේ කිලෝග්‍රෑම් 450 පාවිච්චි කරලා අපේ නිෂ්පාදන කටයුතු සිද්ධ කරගෙන යන්න පුළුවන්. හරිද? එතකොට ඒ වෙනුවෙන් අපි මොකක් හරි පින්ගයක් දරන්න අවශ්‍ය වෙනවද? නෑ. මොකද හේතුව මේ වෙනකොට මේ කිලෝග්‍රෑම් 450 අපේ ගබඩාවල තියෙනවා. මේකෙන් වෙනත් ප්‍රයෝජනයක් නැහැ. මේ ව්‍යාපෘතිය සඳහා භාවිතා කරන්නේත් නැත්නම් මේකෙන් වෙනත් ප්‍රයෝජනයක් නැහැ. ඒ නිසා මේ කිලෝග්‍රෑම් 450 හොදට අහන්න, මේ කිලෝග්‍රෑම් 450 මේ ව්‍යාපෘතිය සඳහා ප්‍රයෝජනයට ගත්තා කියලා අපේ ව්‍යාපාරයට පිරිවැයක් දරන්න සිද්ධ වෙන්නේ නැහැ. මේ වෙනකොටත් මේ කිලෝග්‍රෑම් 450 මිලදී අරගෙන ඉවරයි. හරිද? මිලට අරගන්න තියෙන්නේ රුපියල් 175 ගානේ. හරිද? මම ඕන මේ ගණනය කිරීම කරලා පෙන්නන්නම්. කිලෝග්‍රෑම් 450ක් මිලට අරගෙන තියෙනවා රුපියල් 175 ගානේ. මේක මේ වෙනකොටත් මිලට අරගෙන ඉවරයි.
මේ වෙනකොටත් අපි මේ සඳහා රුපියල් 78,750ක මුදලක් දරලා ඉවරයි. හරිද? මේක sunk cost එකක්, ගිලුණු පිරිවැයක්. මේක ගිලුණු පිරිවැයක්. අපේ මේ ව්‍යාපෘතිය බාර ගන්නවද නැද්ද කියන තීරණය ගන්න මේ පිරිවැය රුපියල් 78,750 අදාළ වෙන්නේ නැහැ. පැහැදිලිද? මේක ගිලුණු පිරිවැයක්. ඒ නිසා මේක අදාළ නොවන පිරිවැයක් වෙනවා. පැහැදිලිද? හැබැයි හොඳට අහන්න. අපි මේ ව්‍යාපෘතිය සඳහා මේ ද්‍රව්‍ය ටික භාවිතා කරන්නේ නැත්නම් මේ ද්‍රව්‍ය කිලෝග්‍රෑම් එකක් රුපියල් 120 ගානේ අපිට විකුණන්න පුළුවන්. හරිද? මේ කිලෝග්‍රෑම් 450 කිලෝග්‍රෑම් එකක් රුපියල් 120 ගානේ විකුණන්න පුළුවන්. එතකොට කීයක ආදායමක් අපිට ලැබෙනවද? රුපියල් 54,000. රුපියල් 54,000ක ආදායමක් ලබා ගන්න පුළුවන්. මේ කිලෝග්‍රෑම් 450 1 කිලෝග්‍රෑම් එකක් රුපියල් 120 ගානේ විකුණලා රුපියල් 54,000ක ආදායමක් ලබා ගන්න අපිට පුළුවන්. කොහොමද මේ ව්‍යාපෘතිය බාරගත්තේ නැත්තම්? හරිද? මේ ව්‍යාපෘතිය බාරගත්තේ නැත්නම් මේ සුන්ගුන් ටික විකුණලා අපිට රුපියල් 54,000ක ආදායමක් ලබා ගන්න පුළුවන්. හැබැයි මේ ව්‍යාපෘතිය බාර ගන්නවා නම් මොකද වෙන්නේ? අපිට මේ ලැබෙන්න තියෙන රුපියල් 54,000 ආදායම නැති වෙලා යනවා. පැහැදිලිද? මේක opportunity cost එකක් වෙනවා. ලැබෙන්න තියෙන ආදායමක් නැති වෙනවා. එහෙනම් මේක ආවස්තික පිරිවැයක් වෙනවා. opportunity cost එකක් වෙනවා. මේ ව්‍යාපෘතිය බාර ගැනීම නිසා අපිට ලැබෙන්න තිබුණ රුපියල් 54,000ක ආදායම නැති වෙනවා. පැහැදිලිද? ඒ නිසා මේක අදාළ පිරිවැයක් වෙනවා. පැහැදිලිද? තේරුණාද? ඔන්න එහෙනම් මේක අදාළ පිරිවැයක් වෙනවා. හරි. ඊගාවට අපි එමු ඉතිරි කිලෝග්‍රෑම් 550ට. ඉතිරි කිලෝග්‍රෑම් 550 අපිට වෙළඳපොලෙන් මිලට ගන්න සිද්ධ වෙනවා. කිලෝග්‍රෑම් 550ක් මිලට ගන්න සිද්ධ වෙනවා. කීය ගානේද? 1 කිලෝග්‍රෑම් එක රුපියල් 200 ගානේ. මේ වෙනකොට වර්තමාන වෙළඳපොළ මිල කිලෝග්‍රෑම් එකක් රුපියල් 200යි. එහෙනම් කිලෝග්‍රෑම් එකක් රුපියල් 200 ගානේ මිලට ගන්න අපිට සිද්ධ වෙනවා. 550 වැඩි කිරීම 200 කියන්නේ කීයද? 1,10,000යි. 1,10,000යි. මේක අදාළ පිරිවැයක්ද නැද්ද? මේක අදාළ පිරිවැයක්. මොකද හේතුව මේ ව්‍යාපෘතිය බාර ගන්නවා නම් තමයි අපි මේ කිලෝග්‍රෑම් 550 මිලට ගන්නෙ. මේ ව්‍යාපෘතිය බාර ගන්නේ නැත්නම් අපි තව කිලෝග්‍රෑම් 550ක් ගෙනල්ලා අපේ ගබඩාවල නිකම් බොරුවට ගබඩා කරගෙන ඉන්නේ නැහැනේ. හරිද? එහෙනම් මේ කිලෝග්‍රෑම් 550 මිලදී ගන්න වැය කරන රුපියල් 1,10,000 අදාළ පිරිවැයක් වෙනවා. පැහැදිලිද? එහෙනම් මේක අදාළ පිරිවැයක්. හරි. ද්‍රව්‍යවල කතාව ඉවරයි. ඊගාවට අපි යමු පුහුණු ශ්‍රමයට. පුහුණු ශ්‍රමය මොකද කියලා තියෙන්නේ? අපිට සම්පූර්ණයෙන් අවශ්‍ය වෙනවා පැය 160ක්. මේ ව්‍යාපෘතිය සම්පූර්ණ කරන්න පැය 160ක් අවශ්‍ය වෙනවා. ගාණි මොකද කියලා තියෙන්නේ? පුහුණු ශ්‍රමය සඳහා එක පැයකට රුපියල් 350ක් ගෙවනවා. නමුත් මේ වෙනකොට පුහුණු ශ්‍රමිකයන්ගේ හිඟය සහ අපිට දැනටමත් ඉන්න පුහුණු ශ්‍රමිකයන් වැඩවලට යොදවලා තියෙන්නේ. මේ හේතු දෙක නිසා අපිට අපේ පුහුණු ශ්‍රමිකයන්, අපේ ව්‍යාපාරයේ සේවකයින් අමතර වැඩමුරයන් සඳහා යොදවන්න සිද්ධ වෙනවා. මේ පැය 160ම කවර් කරගන්න සිද්ධ වෙන්නේ අපේ ශ්‍රමිකයන්ව අමතර වැඩමුරයන් වල යොදවලා. හරිද? ඒ කියන්නේ සරලවම ගත්තොත් අපිට තේරෙන භාෂාවෙන් ගත්තොත් OT කරලා තමයි. ඕවර් ටයිම්. ගාණේ අපිට කියලා තියෙනවා සාමාන්‍ය වැඩ කරන පැය වලින් පසුව එක ශ්‍රම පැයක් සඳහා රුපියල් 500ක ගෙවීමක් සිද්ධ කරනවා. එහෙනම් මේ පැය 160ම කවර් කරගන්න සිද්ධ වෙන්නේ අතිරේක වැඩමුරයන්ගෙන්
මේ පැය 160 ශ්‍රම අවශ්‍යතාවය සපුර ගන්න වෙන්නේ අතිරේක වැඩමුරයන් වල අපේ ශ්‍රේවකයන්ව යොදවලා ඒ නිසා එක ශ්‍රම පැයකට රුපියල් 500 ගානේ ගෙවන්න සිද්ධ වෙනවා. එහෙනම් අපිට සිද්ධ වෙනවා මේ පැය 160 වැඩි කරන්න රුපියල් 500ෙන්. එතකොට කීයද එන්නේ? 160 වැඩි කිරීම 500 කියන්නේ රුපියල් 80000යි. රුපියල් 80000යි. මේක අදාළ පිරිවැයක්ද නැද්ද? මේක අදාළ පිරිවැයක්ද නැද්ද? මේ රුපියල් 80000 කියන්නේ අදාළ පිරිවැයක්ද නැද්ද? මේ ව්‍යාපෘතිය බාර ගැනීම නිසා තමයි අපිට අපේ ශ්‍රමිකයන්ව අතිරේක වැඩමුරයන් වල යොදවන්න සිද්ධ වෙන්නේ. මේ ව්‍යාපෘතිය නිසා ඇතිවන පිරිවැයක් මේක. ඒ නිසා මේක අදාළ පිරිවැයක් වෙනවා. අදාළ පිරිවැයක් වෙනවා. පැහැදිලිද? මේ පුහුණු ශ්‍රමිකයන් සඳහා ගෙවන රුපියල් 80000 අදාළ පිරිවැයක්. ඊගාවට අපි එමු නුපුහුණු ශ්‍රමයට. නුපුහුණු ශ්‍රමය. නුපුහුණු ශ්‍රමය අපිට මොකද කියලා තියෙන්නේ? ව්‍යාපෘතිය සඳහා පැයකට රුපියල් 250 බැගින් පැය 400ක නුපුහුණු ශ්‍රමය අවශ්‍ය වේ. මෙම ව්‍යාපෘතිය සඳහා ප්‍රමාණවත් පරිදි නුපුහුණු ශ්‍රමය ඇත. එක පැයකට රුපියල් 250 බැගින් පැය 400ක් සඳහා නුපුහුණු ශ්‍රමයට අදාළ ගෙවීම සිද්ධ කරනවා. පැය 400යි එක පැයකට රුපියල් 250 ගානේ ගෙවීම සිද්ධ කරනවා. 400 වැඩි කිරීම 250 කියන්නේ රුපියල් ලක්ෂයයි. 400 වැඩි කිරීම 250 කියන්නේ රුපියල් ලක්ෂයයි. මට කියන්න මේක අදාළ පිරිවැයක්ද නැද්ද? මේ නුපුහුණු ශ්‍රමය සඳහා පැයකට රුපියල් 250 බැගින් පැය 400ක් සඳහා රුපියල් ලක්ෂයක් ගෙවීම සිද්ධ කරනවනේ. මෙන්න මේ රුපියල් ලක්ෂය අදාළ පිරිවැයක්ද නැද්ද? මේක අදාළ පිරිවැයක් වෙන්නේ නැත. මේක අදාළ පිරිවැයක් නොවේ. ඇයි ඒ හේතුව? මොකද්ද මේකට හේතුව? ගාණේ අපිට කියලා තියෙනවා. හොඳට බලන්න. ව්‍යාපෘතිය සඳහා පැය 400ක් අවශ්‍ය වෙනවා. ඒක හරි. මෙම ව්‍යාපෘතිය සඳහා ප්‍රමාණවත් පරිදි නුපුහුණු ශ්‍රමය ඇත. එහෙනම් මේ කියන්නේ මොකද්ද? මේ වෙනකොට අපේ නුපුහුණු ශ්‍රමිකයින් වැඩ නැතුව කිසියම් හෝ වැඩක නියැලෙන්නේ නැතුව කිසිම වැඩක් කරන්නේ නැතුව ඉන්නවා. එහෙනම් ඒ වැඩක් කරන්නේ නැතුව ඉන්න නුපුහුණු ශ්‍රමිකයින්ව මේ ව්‍යාපෘතිය සඳහා යොදව ගන්න පුළුවන්. හරිද? මේ ව්‍යාපෘතිය බාර ගත්තත් නැතත් මේ නුපුහුණු ශ්‍රමිකයන් සඳහා ගෙවීම් සිද්ධ කරන්න අවශ්‍යයි. හරිද? ඒ නිසා මොකද වෙන්නේ? මේ නුපුහුණු ශ්‍රමය සඳහා ගෙවන රුපියල් ලක්ෂය අදාළ පිරිවැයක් වෙන්නේ නැත. පැහැදිලිද? තේරුණාද? හරි. ඔන්න එහෙනම් අපි පිරිවැය අයිටම තුනටම අදාළව ගණනය කිරීම කළා. ඒ වගේම තමයි ඒ එකිනෙක අයිටමය අදාළ පිරිවැයක්ද අදාළ නොවන පිරිවැයක්ද කියලා ගණනය කරගත්තා. දැන් අපි මේ ව්‍යාපෘතිය සඳහා අදාළ වන මුළු පිරිවැය කීයද කියලා ගණනය කරගමු. ව්‍යාපෘතිය සඳහා අදාළ මුළු පිරිවැය කීයද? ද්‍රව්‍ය පිරිවැය තියෙනවා 54000යි 110000යි. ඒ වගේම තමයි පුහුණු ශ්‍රම පිරිවැය තියෙනවා රුපියල් 80000යි. මේ තුනේ එකතුව කීයද එන්නේ? 54000යි 110000යි 80000යි එකට එකතු කළාම අපිට පිළිතුර එනවා 244000යි. 244000යි. මෙම ව්‍යාපෘතිය සඳහා අදාළ මුළු පිරිවැය රුපියල් 244000යි. හරිද? ගාණේ අපිට කියලා තියෙනවා. මේ බලන්න. මුළු ලන්සුවේ මිල රුපියල් 4 නොඉක්මවිය යුතු බවට අලෙවිකරණ කණ්ඩායම විශ්වාස කරනු ලැබේ. ඒ කියන්නේ මොකක්ද ළමයි? ලන්සු තියෙනවා කියන්නේ
ටෙන්ඩර් එකට මිල ඉදිරිපත් කරනවා කියන්නේ. ඔයාලා අහලා තියෙනවද මේ වගේ දෙයක්? අඩුම තරමේ ටීවී එකේ නිවුස් වලට හරි මෙන්න මේ ව්‍යාපෘතිය සඳහා ලන්සු ඉදිරිපත් කරන්න පුළුවන් නැත්නම් ටෙන්ඩර් කැඳවීම කරලා තියෙනවා කියලා කියන්නේ. එතකොට ටෙන්ඩර් එකකදී සාමාන්‍යයෙන් වෙන්නේ ක්වොලිටි එකක් බලනවා. ඒ වගේම තමයි අඩුම මිලට තමයි ඒ අඩුම මිල ඉදිරිපත් කරන නිෂ්පාදකයාට හෝ ඒ අදාළ පුද්ගලයාට තමයි ඒ ටෙන්ඩර් එක යන්නේ. ටෙන්ඩර් එක යනවා කියන්නේ ඒ අදාළ ව්‍යාපෘතිය බාර දෙන්නේ. පැහැදිලිද? එතකොට දැන් අලෙවි කරන කණ්ඩායමට ඒගොල්ලන්ගේ විශේෂඥ දැනුම පාවිච්චි කරලා කියනවා අපිට මේ ව්‍යාපෘතිය ලබා ගන්න නම් අපි රුපියල් ලක්ෂ 4 හෝ ඊට අඩු අගයක් තමයි ඉදිරිපත් කරන්න අවශ්‍ය කියලා. හරිද? දැන් ප්‍රශ්නයෙන් ඉල්ලලා තියෙන්නේ සීමා සහිත එක් සමාගම රුපියල් ලක්ෂ 4කට මෙන්න ව්‍යාපෘතිය සඳහා අංශ ලැබිය යුතුද යන්න තක්සේරු කරන්න. මම කියනවා ඔව්. රුපියල් ලක්ෂ 4කට මෙම ව්‍යාපෘතිය සඳහා ලාංශු තැබිය යුතුයි. රුපියල් ලක්ෂ 4 හෝ ඊට අඩු අගයක් සඳහා අපිට ලාංශු තියන්න පුළුවන්. ඇයි ඒ හේතුව? බලන්න ළමයි මේ ව්‍යාපෘතිය සඳහා අපිට වැය වෙන්නේ රුපියල් 2,44,000ක පිරිවැයක් පමණයි. අපේ ලාංශුවේ මිල වෙනවා රුපියල් ලක්ෂ 4ක්. හරිද? එහෙනම් රුපියල් ලක්ෂ 4යි 2,44,000යි අතර වෙනස කීයද? රුපියල් 1,56,000යි. අපි මේ ව්‍යාපෘතිය බාරගත්තොත් මේ ව්‍යාපෘතිය නිසා අපේ ව්‍යාපාරයට රුපියල් 1,56,000ක ලාභයක් ඇති වෙනවා. පැහැදිලිද? තේරුණාද? එහෙනම් ඔයාලා ගාණ ඉතුරු ටික සම්පූර්ණ කරන්න ඕනේ මෙන්න මේ විදිහට. මිල නැත්නම් ලාංශුවේ මිල රුපියල් ලක්ෂ 4යි. ව්‍යාපෘතියේ ලාභය රුපියල් 1,56,000යි කියලා ගණනය කිරීම කරලා නිකන් ඉඳලා හරියන්නේ නැහැ. ඔයාලා වාක්‍යයකින් ලියන්න ඕනේ. මොකද්ද? රුපියල් ලක්ෂ 4කට සමාගම විසින් මෙම ව්‍යාපෘතිය සඳහා ලාංශු තැබිය යුතුය. හේතුව විදිහට ඔයාලට ඉදිරිපත් කරන්න පුළුවන්. මෙම ව්‍යාපෘතියේ ආයෝජනය කළොත් ව්‍යාපාරයට රුපියල් 1,56,000ක ලාභයක් ලබාගත හැකිය. පැහැදිලිද? තේරුණාද? මේ ගණන් වල කිසිම අමාරු කොටසක් නෑ ළමයි. ඔයාලගේ අවධානය උපරිමයෙන්ම තියෙන්න ඕන ගණනක් තමයි මේක. හරිද? ගාන අමාරු නැහැ. අවධානයෙන් ගාන කියවලා කලබල නැතුව ගාන හදාගෙන යනවා නම් සම්පූර්ණ ලකුණු ගන්න පුළුවන්. පැහැදිලිද? තේරුණාද? හරි. එහෙනම් ඔන්න අපි මේ පේපර් එකේ 4 වෙනි ප්‍රශ්නෙත් ඉවර කළා. ඊගාවට අපි යමු 5 වෙනි ප්‍රශ්නෙට. පේපර් එකේ 5 වෙනි ප්‍රශ්නේ අපෙන් අහලා තියෙන්නේ ප්‍රාග්ධන පිරිවැය ගණනය කිරීමට අදාළ ගාණක්. අපි යමු 5 වෙනි ප්‍රශ්නෙට.